ප්‍රභේදවල ඔක්සිජන් පරමාණුයේ ඔක්සිකරණ අවස්ථා අඩුවන පිළිවෙල සැකසූ විට නිවැරදි පිළිතුර වනුයේ. මේ දීලා තියෙන ප්‍රභේදවල ඔක්සිජන් පරමාණුයේ ඔක්සිකරණාංකය නිර්ණය කිරීම සඳහා නිශ්චිත ඔක්සිකරණාංක වලට අදාළ සිද්ධාන්ත භාවිතයට ගන්න පුළුවන්. උදාසීන පරමාණුවක හරි අණුවක හරි ඔක්සිකරණාංකය 0යි. අයනවල ඔක්සිකරණාංකය අයනයේ ආරෝපණයට සමානයි. අයන එකක්වත් නැහැ. පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් සංයෝග සාධය ඇතුළේ ඒ මූලද්‍රව්‍ය පරමාණුයේ ඔක්සිකරණාංකය ධන 1යි. පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් නැහැ. දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් සංයෝග සාධය ඇතුළේ ඒ මූලද්‍රව්‍ය පරමාණුයේ ඔක්සිකරණාංකය ධන 2යි. දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය පරමාණු නැහැ. ෆ්ලෝරින් සංයෝග සාධය ඇතුළේ ඒ ෆ්ලෝරින් පරමාණුයේ ඔක්සිකරණාංකය ඍණ 1යි. ඒ අනුව ගණනය කරන්න පුළුවන් ඔක්සිජන් පරමාණුයේ ඔක්සිකරණාංකය ධන 2යි. ඔක්සිජන් පරමාණුයේ ඔක්සිකරණාංකය ගණනය කරන්න පුළුවන් ධන 1යි. ඊළඟට ඔක්සිජන් පරමාණුවක් ඔක්සයිඩයක හෝ ඔක්සිජන් ආයනයක ඇති විට එම ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය ඍණ 2යි. ඔක්සිජන් පරමාණුව පෙරොක්සයිඩයක පවතින විට එම ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය ඍණ 1යි. මේ විදිහට ඔක්සිකරණාංක ටික ගණනය කරගත්තට පස්සේ ඔක්සිකරණාංකය අඩුවන පිළිවෙලට සකස් කරගෙන යන්න පුළුවන්. OF2 ඔක්සිකරණාංකය ධන 2යි ඔක්සිජන් පරමාණුවේ. O2F2 ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය ධන 1යි. O2 ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය 0යි. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය ඍණ 1යි. ජලය ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය ඍණ 2යි. මෙන්න මේ අණුපිළිවෙලට තමයි ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය අඩු වෙන්නේ. ඔක්සිජන් පරමාණුවේ ඔක්සිකරණාංකය අඩු වෙන නිවැරදි පිළිවෙල දීලා තියෙන්නේ 5 වෙනි පිළිතුරේ. ඒ නිසා මේ ප්‍රශ්න නිවැරදි පිළිතුර වෙන්නේ අංක 5.